හායි ළමයි, හැමෝම මට මැසේජ් කරලා අහන දෙයක් තමයි අක්කි සුදු වෙන්න නෙමෙයි පිම්පල්ස් අඩු කරගන්න හොඳ ප්‍රොඩක්ට් එකක් කියන්නකෝ කියලා. ඔන්න ඔයාලට තමයි මේ වීඩියෝ එක. ගොඩක් අය මේ වෙනකොට වෙළඳ පොළේ තියෙන බ්ලීචින්, මර්කරි වගේ දේවල් ඉන්ක්ලූඩ් වෙලා තියෙන ප්‍රොඩක්ට්ස් යූස් කරලා මූණ තිබුණටත් වඩා ඩැමේජ් කරගෙන තියෙනවා. මං මුලින් දෙයක් කියන්නම්, සතියෙන් දෙකෙන් වගේ පිම්පල්ස් අඩු කරගන්න බලන් ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට හරියන්නේ නෑ. එහෙම කෙනෙක් නම් අනිවාර්යෙන්ම දැන්ම මේ වීඩියෝ එක ස්කිප් කරන්න. ඉවසීමෙන් මාස දෙකත් හතරත් වගේ කාලයක් එක දිගට යූස් කළොත් ඔයාට සුපිරි රිසල්ට් එකක් ගන්න පුළුවන්. ස්කින් ස්පෙෂලිස්ට්ලා පවා රෙකමන්ඩ් කරන ඉතාමත් හොඳ ක්ලෙන්සර් එකක් තමයි ඔයාලට මේ අරන් ආවේ. මේක ළමයි සෙටෆිල් බ්‍රෑන්ඩ් එකේ එන ස්කින් ක්ලෙන්සර් එකක්. කැනඩාවල නිෂ්පාදනය කරන ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් තමයි මගේ ස්ටෝර් එකෙන් ඔයාලට පර්චේස් කරන්න පුළුවන්. සෙටෆිල් බ්‍රෑන්ඩ් එකේ ස්කින් එක අනුව තෝරගන්න පුළුවන් ක්ලෙන්සර්ස් වර්ග දෙකක් තියෙනවා. අද මං ඔයාලට ගෙනාවේ gentle skin cleanser, dry to normal sensitive skin එකට එන ක්ලෙන්සර් එක. ඔයාට තියෙන ඩ්‍රයි ස්කින් එකක් නම් සහ ස්කින් එකේ පිම්පල්ස් එනවා නම්, ඒ වගේම ඉක්මනින් රතු වෙන ගොඩක් සෙන්සිටිව් ස්කින් එකක් නම් ඔයාට තියෙන්නේ, ඔයාටත් පුළුවන් මේක යූස් කරලා හොඳ රිසල්ට්ස් ගන්න. මේ ක්ලෙන්සර් එකට නයිසිනමයිඩ්, ග්ලිසරින්, පැන්තනෝල්, විටමින් B5, B3 වගේ දේවල් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඔයාලට මගෙන් 590 ml, 236, 118 ml යන සයිස් වලින් ගන්න පුළුවන්. ගොඩක් සෙන්සිටිව් ස්කින් එකක් නම් ඔයාට තියෙන්නේ බොඩි එකට කිසිම බොඩි වොෂ් එකක් ඇප්ලයි කරන්න බැහැ රතු වෙනවා නම් ඔයාටත් මේක බොඩි එකට යූස් කරන්න පුළුවන්. ඩර්මැටොලොජිකලි ටෙස්ටඩ් ප්‍රොඩක්ට්ස් බය නැතුව යූස් කරන්න ඕනි අය ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න. ඔයාට ගෙදරටම මේ ප්‍රොඩක්ට් එක ගෙන්න ගන්න පුළුවන්. දැනටමත් මේ ක්ලෙන්සර් එක යූස් කරලා රිසල්ට්ස් ගත්ත කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ එක්ස්පීරියන්ස් එක කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න.